අද අපි බලමු විදුලි කේතලයක් අලුත් වැඩියා කරගන්නේ කොහොමද කියලා. මුලින්ම යාළුවනේ මල්ටිමීටරේ ඕම්ස් පරාසයට දාගන්න ඕන. ඔබට පේනවා ඇති මල්ටිමීටරේ මේ ආකාරයට පරීක්ෂා කරගන්න ආකාරය. ඉන්පසු විදුලි කේතලයේ ප්ලග් ටොප් එකට මේ ආකාරයෙන් අග්‍ර දෙක තබා පරීක්ෂා කරගමු. මේ යගයන් පෙන්වන්න ඕන විදුලි කේතලයේ හොඳට වැඩ කරනවා නම්. මේ දෝෂය වෙලා තියෙන්නේ මෙම කේතලයට විදුලිය සම්බන්ධන කොටස උණු වී තිබීමයි. ඔබලට පේන ඇති මේ බේස් එක උණු වී ඇති ආකාරය. දැන් අපි යාළුවනේ මේ විදුලි කේතලයේ පිටිපස කොටසේ ඇන ටික ගලවලා එම කොටස ඉවත් කරගමු. දැන් ඔබට බලා ගන්න පුළුවන් මේ තර්මෝස්ටැට් කොටස. මෙම කොටස තමයි උණු වී ගිහින් තියෙන්නේ. යාළුවනේ අපි දැන් මේකේ කොයිල් එක හොඳයිද කියලා චෙක් කරලා බලමු. ඔබට මල්ටිමීටරේ පේනවා ඇති මෙහි සංකේතයක් පෙන්වන ආකාරය. ඒ කියන්නේ කොයිල් එක හොඳ තත්ත්වයක පවතිනවා. දැන් අපි බලමු යාළුවනේ මෙහි ඔන් ඔෆ් ස්විච් එක කොයි ආකාරයෙන්ද තියෙන්නේ කියලා. ඔබට පේනවා ඇති මේ ස්විච් එක ඔන් කරා. ඒ කියන්නේ එයත් හොඳ තත්ත්වයක පවතිනවා. දැන් අපි තර්මෝස්ටැට් කොටස ඉවත් කරගමු. මේ ආකාරයට ඇති නට් තුන ගලවලා මෙම කොටස ඉවත් කරගන්න පුළුවන්. යාළුවට මේ ක්ලිප් දෙක ගලවලා අයින් කරගත්තොත් වඩාත් පහසු වෙනවා මේ ඉවත් කර ගැනීමට. අපි ඉවත් කරගත්ත තර්මෝස්ටැට් එකට අලුත් තර්මෝස්ටැට් එකක් දාමු. ඔබට පේනවා ඇති මෙහි ඉවත් කරපු එකයි අලුතෙන් ගත් එකයි වෙනස. යාළුවනේ මේකේ බේස් එකත් අලුතෙන් අපිට දාන්න වෙනවා. බේස් එකේ කොටසත් පිච්චිලා තියෙන්නේ. මේ ආකාරයට අපි සම්බන්ධ කරගන්නවා. නට් තුන දාලා මේ ආකාරයට එලිමන්ට් එකට සම්බන්ධ කරගමු.
මේ එලිමන්ට් කොටසට සම්බන්ධ වන තර්මෝස්ටැට් එක ටයිට් එකට තද කරගන්න ඕන. ටයිට් එකට තද කරලා තිබුණ නැතුනොත් පිච්චෙන්න තියෙන ඉඩ කඩ වැඩි. මේ ක්ලිප් එක ලූස් නිසා අඬුවෙන් ගලවා තද කර නැවත සවි කර ගන්නවා. නැත්තම් එතන රත් වෙලා උණු වෙන්න බලනවා. බල්බ් එක නැවත තිබ්බ තැනටම අපි සවි කර ගන්න ඕන. මේ ආකාරයට සවි කර ගන්න ඕන අපි දැන් කවරේ. යාළුවනේ අපි දැන් බේස් එක හදමු. ඔබට පේනවා ඉතින් බේස් එකේ මේ කොටස උණු වෙලා ගිහිල්ලා තියෙනවා. මේකටත් අපි අලුතෙන් කොටසක් දානවා. මේ ආකාරයට යාළුවනේ කොටස ඉවත් කර ගන්නවා. ක්ලිප් තුන අපි ගලව ගන්න ඕන මේ ආකාරයෙන්. මේක ඇත්ත එක තමයි මැදට එන්නේ.
මේ ආකාරයෙන් අලුතෙන් සම්බන්ධ කරගත් කොටස අපි නැවත බේස් එකට සම්බන්ධ කරමු. ඊළඟට අපි බේස් එකේ කවර වසා ගමු. අපි දැන් ආයෙම මල්ටිමීටරයේ අග්‍ර දෙක ප්ලග් ඩොප් එකට තියලා බලමු. ඔව් යාළුවනේ අපිට දැන් පෙන්වනවා මෙහි අගයන් පෙන්වන බව. අපිට දැන් පේනවා මෙහි ක්‍රියාකාරීත්වය නිසල සිද්ධ වන බව. දැන් අපි මේට විදුලි සම්බන්ධ කර බලමු. ඔව් යාළුවනේ දැන් මම මේක ඔන් කරන්න හදන්නේ. ඔබට පෙනෙන ඇති ස්විච් එක ඔන් කරද්දී මේක ලයිට් එක පත් වෙනවා. ඒ කියන්නේ මේක හොඳ ක්‍රියාකාරී තත්ත්වයේ තියෙනවා. මේක ඔන් කරද්දී වතුර දාලා ඔන් කරන්න නැත්නම් කොයිල් එක පිච්චෙනවා. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් ලයික් එකක් දාන්න. අනිත් අයට බලා ගන්න ෂෙයා කරන්න. ඒ වගේම කමෙන්ට් කරන්න. අමතක නොකර මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ ළඟම තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. එතකොට මම වීඩියෝ එකක් දැම්ම ගමන් ඔයාලට බලා ගන්න පුළුවන්.